මෙන්න මේ වගේ ටී-ෂර්ට්ස් ගන්නවා තැනක් ඔය හිටියා නම් දැන් මම ඔයාලට කියන්න යන්නේ ඔයා එන්න ඕන තැනක් ගැන. අපි කතා කරලා බලමු. මේ වෙළඳ කුටිය මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ ලස්සන පාට ෂර්ට්ස් තියෙනවා. ගොඩක් අය කැමති දේවල් තියෙනවා. අපි කතා කරලා බලමු මොන වගේ දේවල්ද මේ එන පරිභෝගිකයන් මිලදී ගන්න ලැබෙන්නේ මෙතනින්. මෙතන විකුණන්න තියෙනවා ටී-ෂර්ට්ස්, ඩෙනිම්ස්, ෂෝට්ස්, ෂර්ට්ස්, පොඩියගේ කිඩ්ස් අයිටම්ස් හැමදේම තියෙනවා මෙතන විකුණන්න. අපි කතා කරමු මොන හරි ඔෆර්ස් යනවා නම් ඒ ගැනත් අපි කතා කරමු. මෙතන අපි 50% ඩිස්කවුන්ට් එකක් දෙනවා. සාමාන්‍යයෙන් ඩෙනිම්ස් වලට 30% ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඔන්න ඔයා මේ වගේ එක ජාතියේ ෂර්ට්ස් ඒ වගේම ඩෙනිම්ස් මේ වගේ දේවල් හොය හිටියා නම් ඔන්න ඔයාට තියෙනවා තවත් වෙළඳ කුටියක්. ඉතින් මතක් කරගන්න කොළඹ shopping festival 2023 මේ වෙනකොටත් BMICH දී පැවැත්වෙනවා. ඉතින් උදෑසන 10 ඉඳලා රාත්‍රී 10 වෙනකන් ඔයාට කාලය තියෙන අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒ වගේම සතුටු ලාන්තේ ගැනත් මතක් කරමු අපි. සතුටු ලාන්තේ සවස් 3 ඉඳලා රාත්‍රී 12 වෙනකම් පැවැත්වෙනවා. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. මේ වගේ වෙනස්ම ආකාරයේ ඩිසයින් තියෙන වෙනස්ම ආකාරයේ ඩෙනිම්ස් මේ වගේ ටී-ෂර්ට් ගන්න ඕන නම් ඔයා එන්න ඕන එකම තැන තමයි කොළඹ shopping festival 2023.